ආයිබෝවන් අදත් ඔයාලා හැමදෙනෙක්ම යූත් එකේ කරාච්චකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මේ වෙනකොට ලංකාවේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ කාස් වල මිල ගණන් සීක්‍රයෙන් පහළ යමින් පවතිනවා. ඉතින් මේ නිසාම බ්‍රෑන්ඩ් නිව් වාහන වලටත් තියෙන ඩිමාන්ඩ් එක අඩු වෙලා අලුතෙන්ම ලංකාවේ එකලස් කරන හෝ ආනයනය කරන වාහනවල මිල ගණන් අඩු වෙන්න පුළුවන්. ඔයාලා හැමෝම දන්නවා වගේ මේ වෙනකොට ලංකාවට වාහන ආනයනය කරන්නේ නැහැනේ. ඉතින් ඒ නිසා මාකට් එකේ තියෙනවා නම් තියෙන්න පුළුවන්. ඒ වගේම තියෙන්නේ ලංකාවේ එකලස් කරන බ්‍රෑන්ඩ් නිව් වාහන විතරයි. පහුගිය කාලේ රජය නිවේදනය කරා ලංකාවේ වාහන එකලස් කිරීම තව තවත් දිරිමත් කරනවා කියලා. ඉතින් මේත් එක්කම ලංකාවේ ඉතාමත්ව ජනප්‍රිය වාහන එකලස් කිරීමේ සමාගමක් වන මයික්‍රෝ ආයතනය මැලේසියානු සමාගමක් වන ප්‍රෝටෝන් ආයතනයේ ප්‍රෝටෝන් සගා කියන කාර් බ්‍රෑන්ඩ් එක ලංකාවේ එකලස් කිරීම ආරම්භ කරලා තියෙනවා. මයික්‍රෝ ආයතනයේ නිවේදනය කරලා තිබ්බේ මේ වාහනේ ඔයාලට මිලදී ගන්න පුළුවන් බවයි. ඒ සඳහා දැන්වීමකුත් එයාලගේ නිල Facebook පිටුවේ පළ කරලා තිබ්බා. මේ කායකයේ තියෙන වැදගත්ම දේ තමයි අවුරුදු 5ක වක්කීමක්. එහෙමත් නැත්නම් කිලෝමීටර් 1,50,000ක් දක්වා මේ වාහනයට වක්කීම් සහතිකයක් මයික්‍රෝ ආයතනය විසින් ලබා දෙන බවට ඔවුන්ගේ දැන්වීමේ සඳහන් වුණා. ඉතින් නවීන වාහනයක තියෙන බොහොමයක් ඔප්ෂන්ස් මේ වාහනේ දැක්කන්න පුළුවන්. A segment 1.3 ලීටර් ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් එකක් තියෙන සෙඩාන් කාර් එකක් තමයි මේ වාහනේ. ABS, EBD, traction control, brake assist, airbag වගේ ගොඩක් ඔප්ෂන් මේ වාහනේ දැක්කන්න පුළුවන්. මේ වාහනය ගැන වැඩිදුර තොරතුරු දැනගන්න පල්ලෙහාන් යාලගේ දුරකථන අංකයකුත් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් වාහනය ගැන වැඩිදුර තොරතුරු මේ නම්බර් එකට කතා කරලා දැනගන්න. අපිත් මයික්‍රෝ ආයතනය සම්බන්ධ කරගන්න උත්සාහ කරා නමුත් සාර්ථකුනේ නැහැ. ඉතින් ඔයා මේ වාහනය ගැන උනන්දුවක් දක්වනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මේ කාර් ගැන ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් අරන් එන්න යූත් කරේච් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් වාහන ලෝකයේ සිද්ධ වෙන මේ වගේ අලුත්ම තොරතුරු දැනගන්න දැන්ම subscribe කරන්න යූත් එකේ ගරාජ් එක. අපි තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වීඩියෝ එක බලපුවා හැමෝටම ගොඩක් ස්තුතියි.